දත්ත ව්‍යාප්තියක් සාරාංශ කරන මිනුම් යටතේ අද මම ඔයාලත් එක්ක කතා කරනවා මාතය කියන මිනුම. සාමාන්‍යයෙන් මාතය කියන්නේ මොකද්ද? මාතය කොහොමද ගණනය කරන්නේ කියන දේ මම මේ වීඩියෝ එකකින් ඔයාලට පැහැදිලි. මාතය කියන මිනුම අපි කේන්ද්‍රික ප්‍රවණතා මිනුමක් වශයෙන් භාවිතා කරනවා. ගුණාත්මක දත්තවල සාමාන්‍ය ඉදිරිපත් කරන්න, සාමාන්‍ය නිරූපණය කරන්න බහුල වශයෙන් යොදන්න. සාමාන්‍යයෙන් අපිට ස්ත්‍රී පුරුෂ බව, අධ්‍යාපන මට්ටම, ඒ වගේ විචල්යක සාමාන්‍ය නිරූපණය කරන්න මධ්‍යන්නේ කියන මිනුම අපිට යොදා ගන්න බෑ. ඒකද ස්ත්‍රී පුරුෂ භාවයේ මධ්‍යන්නයක් ගන්න කරන්න බෑ. ඒ වගේ අවස්ථාවකදී අපිට වඩාත්ම යෝග්‍ය සාමාන්‍ය පිළිබඳ මිනුම වෙන්නේ මාතය. වැඩිම වාර ගණනක් යෙදෙන සංඛ්‍යාව. දැන් මාතය කියලා කියන්නේ වැඩිම වාර ගණනක් යෙදෙන සංඛ්‍යාව. මෙයාව අපිට සමානාත්මක දත්ත තියෙන කොටත් ගුණාත්මක දත්ත තියෙන කොටත් අපිට යොදා ගන්න පුළුවන්. අපිට මාතය කියන මිනුම ගත්තොත් සෑම විටම පවතින මිනුමකුත් නෙමෙයි. සමහර දත්ත ව්‍යාප්ති වල මාතය කියන මිනුමක් අපිට හඳුනා ගන්න නැති වෙන පුළුවන්. උදාහරණයක් විදිහට මම මේ වගේ දත්ත. දැන් මේකේ වැඩිම වාර ගණනක් ඉදිරිය තියෙන දත්තයක් නැහැ. සියලුම දත්ත එක එක වතාවක් යටතේ තමයි ලැබිලා තියෙන්නේ. ඒකෝට මෙන්න මේ වගේ දත්ත ශීලයකට අපිට මාතයක් හඳුනා ගන්න බැරි වෙන්න පුළුවන්. හරි. ඒ වගේම අපි දෙවෙනි අවස්ථාව ගත්තොත් දෙවෙනි අවස්ථාව ගත්තොත් මාතා කියන්නේ කිහිපයක් ලැබෙන අවස්ථාවක් ඉන්නවා. උදාහරණයක් විදිහට මම දත්ත ශ්‍රේණියක් ලියා ගන්නවා. දැන් මේකේ මාතය කියන මිනුම අපි හොයන්න ගියොත් වැඩිම වාර ගණනක් ඉදිරිය තියෙන සංඛ්‍යාව. දැන් මෙතන 6 දේවතාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම 4 බලන්න පුළුවන් 4 තුන් වතාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම එකක් තියෙනවා 7 වෙනි නිරීක්ෂණ 7 කියන නිරීක්ෂණයත් තුන් වතාවක් ලැබිලා තියෙනවා. එහෙනම් මෙයා මාතගයන් දෙකක් තියෙනවා. මාතගයන් දෙකක් තියෙනවා. දැන් ද්විමාත ව්‍යාප්තියක්. ඒ වගේම මාතගයන් කිහිපයක් තියෙන ව්‍යාප්තියත් අපිට හඳුනා ගන්න පුළුවන්. එහෙනම් අපිට මාතය කියන මිනුම සෑම විටම තියෙන මිනුමක් නෙමෙයි. මොකද සමහර දත්ත ව්‍යාප්ති වල අපිට මාතයක් හඳුනා ගන්න නැහැ. ඒ වගේම මාතය ඒකමාත ව්‍යාප්ති මෙන්ම ද්විමාත බහුමාත ව්‍යාප්ති තියෙන පුළුවන්. මාතේ සදා එකාගයක් මෙන්ම දෙකක් තුනක් ඒ විදිහට විවිධ තියෙනවා. එහෙනම් මාතය කියන මිනුම අනන්‍ය මිනුමක් කියලා කියන්න අපට අපහසුයි. දත්ත ව්‍යාප්තිය සඳහා තනි අගයක් විතරක් නම් මාතයට ලැබෙන්නේ. ඔන්න එයාව අනන්‍ය කියලා කියන්න පුළුවන්. නමුත් මෙන්න දෙවෙනි දත්ත ව්‍යාප්තියේ මාතේ වෙනුවට අගයන් දෙකක්. ඒක ටික අනන්‍ය මිනුමක් වෙන්නේ නැහැ. හැබැයි මේ දත්ත ව්‍යාප්තිය කුමක්වත් මධ්‍යන්නේ හෝ මධ්‍යස්ථය ගන්න කරොත් ඒකට ලැබෙන්නේ එකම එක අගයක් විතරයි. මධ්‍යන්නේ සඳහා ලැබෙන්නේ එකක්. මධ්‍යස්ථය සඳහා එකක්. එහෙනම් මධ්‍යස්ථය මධ්‍යන්නේ කියන මිනුම් අනන්‍ය මිනුම් වුණාට මාතේ අනන්‍ය මිනුමක් වෙන්නේ නැහැ. ඒ දුර්වලතාවය තියෙනවා. අපි ඉදිරි වීඩියෝ එකෙත් කතා කරනවා මේ කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් තුන අතර ලක්ෂණ සැසඳීමක් කරනවා. ඒක ඔයාලට බලන්න පුළුවන් channel එක subscribe කරලා තියෙනම් ඒකේ notification එකක් එනවා. නැත්නම් ඔයාලට පුළුවන් දැන්ටමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතෙන්දී ඔයාලට notification එකක් එනවා මගේ අලුත් videos. එතෙන්දී ඔයාලට බලන්න පුළුවන් ඒ කොටස. හරි. දැන් බලමු අපි මේ මාතය කියන මිනුම ගණනය කරන්න. මම පොඩි සරල උදාහරණයක් ගන්නවා. මේ මාතය කියන මිනුම අපිට දත්ත
වැලක නැත්නම් සංඛ්‍යා වැලක මාතේ ගණනය කරා. එන දීන තියෙන නිදසුන්. මේ නිදසුන්ට අනුව අපිට සංඛ්‍යා අමුදත්ත ටිකක් තියෙන්නේ. අමුදත්ත ශීන්‍ය. දැන් මේක අපිට පුළුවන් වොන්නම් ආරෝහණ ප්‍රතිපාටියට සකස් කරගන්න. ආරෝහණ ප්‍රතිපාටියට සකස් කරගන්න. එතකොට අපිට එක ළඟ පිහිටනවා එකම සංඛ්‍යාව ඉදලා තියෙනවා. ඒක වඩා පහසු වෙන්න පුළුවන්. නැත්නම් අපිට මෙතනදී සංඛ්‍යා කියවීමෙන් අපිට බලන්න පුළුවන් වැඩිම වාර ගණනක් ඉදිරි තියෙන කුමන සංඛ්‍යාවද? දැන් මේක දිහා බැලුවට පස්සේ අපිට පේනවා 10 කියන නිරීක්ෂණය කීප වතාවක්ම ඉදිරිය තියෙනවා. 10 කියන නිරීක්ෂණය. 4 කියන නිරීක්ෂණයත් දෙවතාවක් ඉදිරිය තියෙනවා. 4 දෙවතාවක් ඉදිරිය තියෙනවා. 10 බැලුවොත් 1යි 2යි 3යි 4 වතාවක්. එහෙනම් වැඩිම වාර ගණනක් ඉදිරිය තියෙන්නේ 10යි. එහෙනම් මාතේ කියලා කියන්නේ වැඩිම වාර ගණනක් ඉදින සංඛ්‍යාව. එහෙනම් මාතේ විදිහට අපිට 10 හඳුනා ගන්න. ඒක තමයි සරලම ක්‍රමය. දැන් මේන් පොඩ්ඩක් මූ වෙලා මම පැහැදිලි කරන්නම්. සංඛ්‍යාත ව්‍යාප්තියක නැත්නම් සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක කොහොමද මාතේ හොයන්නේ? සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක මාතේ සිදු. සාමාන්‍ය සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් කියලා කිව්වේ අපි පන්ති පාන්තරයන්ට අනුරූපව සංඛ්‍යාතයේ දක්වමින් සකස් කරන සංඛ්‍යාත ව්‍යාප්තිය. මේ වගේ සංඛ්‍යාත ව්‍යාප්තියකදී තනි තනි නිරීක්ෂණය අපිට හඳුනා ගන්න බෑ. එහෙනම් තනි තනි නිරීක්ෂණය හඳුනා ගන්න බැරි වෙනකොට අපිට මාතේ හඳුනා ගන්න අපහසුයි. එහෙනම් ඒකට මෙන්න මේ ක්‍රමවේදය අපි පාවිච්චි. දැන් මේ සූත්‍රයේ m note මේ මාතේ අපි සංකේතවත් කරනවා මෝඩ් කියන අදහසෙන් mo කියලා. මෝඩ්. එහෙනම් මේකේ L1 කියලා කියන්නේ ඉස්සෙල්ලම අපි හොයාගන්න ඕන මාතේ අඩංගු පන්තිය. මාතේ සෙවීමෙන්. මාතේ අඩංගු පන්තිය. මාතේ අඩංගු පන්තිය හොයන්නේ අපි වැඩිම සංඛ්‍යාතයක් අඩංගු පන්තිය. එහෙනම් වැඩිම සංඛ්‍යාතයක් අඩංගු පන්තිය ගන්නවා එයා මාතේ අඩංගු පන්තිය. එයාගේ පහළ මායම තමයි මේ පන්තියේ පහළ මායම තමයි L1 කියන එක. ඊට පස්සේ delta 1 delta 2 කියලා කියන්නේ. delta 1 කියලා කියන්නේ මාතේ අඩංගු පන්තියේ සංඛ්‍යාතය ඊට පෙර සංඛ්‍යාතයත් අතර වෙනස. delta 2 කියන්නේ මාතේ අඩංගු පන්තියේ සංඛ්‍යාතයත් ඊට පසු පන්තියේ සංඛ්‍යාතයත් අතර වෙනස. C කියලා කියනවා අපි මාතේ අඩංගු පන්තියේ තරම. දැන් බලමු සරල උදාහරණයක් කරගෙන. නම් මේකේ අපි ඉස්සෙල්ලම සංඛ්‍යාත ව්‍යාප්තියේ මාතේ ගණනය කරනකොට මුලින්ම අපි සූත්‍රය නෝට් කරමු. එහෙනම් අපි කිව්වා මේ L1 හොයන්නට කලින් මාතේ අඩංගු පන්තිය හොයන්න. එහෙනම් මාතේ අඩංගු පන්තිය හොයන්නේ අපි කොහොමද? වැඩිම වාර ගණන සංඛ්‍යාතයේ යෙදෙන පන්ති පහ. එහෙනම් වැඩිම සංඛ්‍යාතයක් ඉදිරියේ තියෙන්නේ මෙන්න මේ 12. එයාට අදාළ පන්තිය මෙන්න මේ. පන්ති. එහෙනම් මාතේ අඩංගු පන්තිය විදියට යාව අපිට හඳුනා ගන්න. එහෙනම් මේ පන්තියේ පහළම ආයම වෙන්නේ මේ 30 34 කියන පන්තියේ පහළම ආයම 29.5. ඊට පස්සේ මෙන්න delta 1 delta 2 කියන එක අපිට අදහස්. delta 1 කියලා කිව්වේ අපි මාතේ අඩංගු පන්තියේ සංඛ්‍යාතයත් ඊට පෙර පන්තියේ සංඛ්‍යාතයත් අතර වෙනස. මෙන්න මේ දෙකේ වෙනස. ඒක අපිට එනවා delta 1 12න් 8ක් අඩු වුණාට පස්සේ 4යි. එහෙනම් delta 2 හොයාගන්න. ඒ කියන්නේ මාතේ අඩංගු පන්තියේ සංඛ්‍යාතයත් ඊට පසු පන්තියේ සංඛ්‍යාතයත් අතර වෙනස. එහෙනම් delta 2 වෙනවා 12න් 7ක් අඩු වුණාම 5.
එහෙනම් අපි මේ කොටස් දෙකම ලබා ගත්ත delta 1 delta 2 L1 හොයාගත්තා. C කියන්නේ මොකක්ද? මාතය අඩංගු පන්තියේ තරම. එහෙනම් 30 34 කියන පන්තියේ තරම ගත්තොත් එතන 29.5 තමයි පහළම ආයිම ඉහළම ආයිම 34.5යි. ඒ දෙකේ වෙනස අගය 5යි. නම් අපිට ඒ අගයන් ආදේශ කරගන්න පුළුවන් 29.5 ඒ පන්තියේ පහළම ආයිම delta 1 මාතය අඩංගු පන්තියේ සංඛ්‍යාතයත් ඊට පෙර පන්තියේ සංඛ්‍යාතයත් අතර වෙනස එක 4ක් ආවා. delta 1 දන්න delta 2 කියන්නේ මාතය අඩංගු පන්තියේ සංඛ්‍යාතයත් ඊට පසු පන්තියේ සංඛ්‍යාතයත් අතර වෙනස එක 5ක් ආවා. එතකොට මෙන්න 4 බෙදීම 9ක් වෙනවා. වැඩි කිරීම 5. 4 5 20යි. 20 බෙදීම 9 අපිට ගන්න පුළුවන් 2.2යි කරන්නේ. මොකද 20ට 9 2යි. ආයි දෙකක් ඉතුරුයි. 2.2 ආයි 20ට 2යි. ඒ විදිහට ටිකටම 2.2 එහෙනම් මේ දෙක එකතුවෙන් ගන්න පුළුවන්. එහෙනම් අපිට මාතය 7යි 2යි 31.7යි 2ක් විදියට. ඔන්න සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක මාධ්‍ය සොයන සරලම ආකාරය. නම් මම හිතනවා ඔයාලට මූලික අදහස ලැබෙන්නේ නැති කියලා. කොහොමද සංඛ්‍යාත ව්‍යාප්තියක හෝ දත්තවැලක මාතය හොයාගන්නේ? නම් හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරන්න. යාළුවෝ අතර share කරගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා මේ කේන්ද්‍රික ප්‍රවණතා මිනුම් 3 සැසඳීම. මාතය මධ්‍යස්ථය මධ්‍යයන්ය කියන මිනුම් 3 ලක්ෂණ සැසඳීමට වාචනය. නම් රැඳී සිටින අපිත් එක්ක නම් කට්ටියටම thank you වීඩියෝ එක නරඹුවට. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටියටම සුබ දවසක්.